රාක්ෂ. මේ එකතු වෙලා තියෙන්නේ ඊසි චෙස් පසල් එකක් විසඳන්න. Black to play and one move mate එක. අපි බලමු මේ black to play and one move mate එක මොකද්ද කියලා. මේකේ ඊටෝ තියෙන තැන මං ඉස්සෙල්ලාම කියන්නම්. Black king ඉන්නවා H8 වල, black queen ඉන්නවා C7 වල, black knight කෙනෙක් ඉන්නවා G4 වල, black pawn තුන් දෙනා H7 G7 F5, white ඉත්ත white king ඉන්නවා H1 වල, white queen ඉන්නවා E2 වල, white rook කෙනෙක් ඉන්නවා A1 වල, white pawn දෙන්නෙක් ඉන්නවා H2 G2, white knight කෙනෙක් ඉන්නවා F2 වල. එතකොට දැන් මේකේ සාමාන්‍යයෙන් knight ගෙනුයි queen ගෙනුයි තමයි මේට් එක හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ one move mate එකේ ආන්සර් එක මං කියන්න කලින් මේ knight ඉන්නවනේ G4 වල. එතකොට knight ගෙනුයි queen ගෙනුයි H2 කොටුවට ඇටැක් වෙලා තියෙන්නේ. එතකොට ගැටලුවක් නැතුව චෙක්මේට් කරන්න ලේසි. ආන්සර් එක තමයි queen cut H2 checkmate. Queen cut H2. ඒ කියන්නේ queen ගේ H2 pawn එක කැපුවට පස්සේ white king checkmate වෙනවා. Knight ඉන්නවා ඩිෆෙන්ඩ් කරන්න white black queen එක. ඉතින් මෙවැනි වූ චෙස් පසල් ප්‍රස්තාව පිරුළු කවි ගායනා රස විඳීමට කැමති නම් YouTube, Facebook, Instagram, TikTok page follow කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු. රාක්ෂ!